1978. ඒ කියන්නේ කොච්චර දුරක් ඇවිල්ලාද කී දෙනෙක් ගිය අතට යන්න. අද උදේ ගෙදර තිබිලා කාසි වගයක් හම්බුණා. එතකොට තමයි කල්පනා වුණේ මේ කාසි කී දෙනෙක් අතට ගිහිල්ලා තියෙනවද, කොච්චර දුරක් ඇවිල්ලාද කියලා. එතකොට මේකේ එක එක අවුරුදු ගණන් ගහලා තිබ්බා. මේක 2005 දෙකේ කාසියක්, 2016 10 කාසියක්, 1978. ඒ කියන්නේ කොච්චර දුරක් ඇවිල්ලාද කී දෙනෙක් ගිය අතට යන්න ඇත්ද? 78 කියන්නේ එතකොට මටත් වඩා වයසයි. 2006 එහෙම. අපි හිතුවට මේ කාසි ගොඩක් දුර ඇවිල්ලා ඇති. කාසි ගත්තට පස්සේ කොළ ටිකකුත් බලන්න ඕනේ කියලා හිතුණා. ඒක කාලවල 2016 මුදල් ඇමති රවි කරුණානායක, 2022 මුදල් ඇමති රනිල් වික්‍රමසිංහ මෙන්න 2024 11/18 මුදල් ඇමති අනුර කුමාර දිසානායක, නන්දලාල් වීරසිංහ මහා බැංකු අධිපති, ආය දිගටම ඉඳලා තියෙන මහා බැංකු අධිපති නන්දලාල් වීරසිංහ, 22 රනිල් වික්‍රමසිංහ, රනිල් වික්‍රමසිංහ, මහින්ද රාජපක්ෂ ඉන්නවා 2019 මහා බැංකුවේ අධිපති WD Lakshman, පනේ කොලයක් තියෙනවා ඒකේ මුදල් ඇමති මංගල සමරවීර, ඒක 2017. සල්ලි අතේ තිබ්බට ඒවටත් තියෙනවා වෙන වෙනම කතාවක්.